මම කැමති වීඩියෝ එක බලන්න කලින් පුඩු මතක් කිරීමක් ඔයාලට කරන්න. ඔයාලා තාමත් newtech YouTube channel එකට subscribe කරලා නැත්නම් මම මේ පෙන්වන විදියට රතු පාටියේ subscribe button එක උඩ එකපාරක් click කරන්න. ඔයාට click කරාට පස්සේ මේ විදියට bell icon එකක් පෙන්නයි. ඒ bell icon එක උඩ click කරන්න. එතකොට ඔයාට මම දාන වීඩියෝස් ඔයාලගේ phone එක notification එකක් විදියට ගෙන්වා ගැනීම කියාවක් තියෙනවා. එහෙනම් අපි ගිහින් වීඩියෝ එක බලමු. සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න ආවේ ඔයාලා ගාව තියෙන්නේ Mobitel SIM එකක් නම් කොහොමද නොමිලේ රීලෝඩ් ගන්න කියලා. ඉතින් මේක කිසිම application එකක්වත් කිසිම website එකක්වත් නෙමෙයි. ඔයාලගේ phone එකට ඔයාලා දාන card මත තමයි මේක තීරණය වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද Mobitel SIM එකක් තියෙන ඔයාට ඔයාගේ Mobitel SIM එකේ එකතු වෙලා තියෙන points උදාහරණයක් විදිහට මම ගත්තොත් ඔයාලා දන්නවා ඇති dialog එකේ star points වලින් රීලෝඩ් ගන්න පුළුවන් කියලා. ඒ වගේම Mobitel ආයතනය විසින් ලබා දීලා තියෙනවා points වගේක්. ඒ points 50ට වඩා වැඩි වුණොත් ඔයාලට ඉතුරු තියෙන සේරම points ටික ඔයාගේ රීලෝඩ් විදියට phone එකට ගැනීම හැකියාවක් තියෙනවා. එහෙනම් අපි ගිහින් බලමු වීඩියෝ එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට යන්න. ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට ගිහිල්ලා ඔයාලා මුලින්ම ගහන්න ඕන අංකය තමයි #0.81# කියලා ගහලා ඔයාලගේ Mobitel SIM එකෙන් කෝල් ගන්න බටන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පෙනේ USSD code verifying කියලා. ඊට පස්සේ අපි බලමු මේදී welcome to Mobitel rewards කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ view points කියන එක ඔබන්න. ඒ කියන්නේ අංක 1 ඔබලා send කියන බටන් එක ඔබන්න. එතකොට ඔයාලට පෙන්නයි category එක blue කියලා. ඒ වගේම redeemable value එක රුපියල් 87ක් තියෙනවා කියලා පෙනේ. ඒ කියන්නේ ඔයාලට රුපියල් 37ක මුදලක් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා ඔයාලගේ phone එකට reload එකක් විදියට. අපි ගිහින් බලමු කොහොමද ගන්න කියලා. ඔයාලා කලින් වගේම #0.1 ගාලා redeem points කියන එක ඔබන්න ඕනේ. ඒ කියන්නේ අංක 2 ඔබලා send කරන්න. send කරාට පස්සේ ඔයාලට පෙන්නේ redeemable value රුපියල් 87ක් තියෙනවා කියලා. මෙතනදී ඔයාලා 37ක් තමයි ගන්න ඕනේ. ඒ කියන්නේ කුපරිය මුදල 50ක් මේකේ තියෙන්න ඕනේ. ඊට පස්සේ තියෙන මුදල තමයි ඔයාලට ඔයාගේ phone එක reload එක විතර ගන්න පුළුවන්. මම රුපියල් 37 ගැව්වා. ඊට පස්සේ successful transaction කියලා වැටුණා. ඉතින් අපි ගිහින් බලමු Mobitel එකට ඇත්තම රීලෝඩ් එක ඇවිද්ද කියලා. ඔයාලට මැසේජ් එකක් එනවා. ඔයාලගේ ෆෝන් එකට රීලෝඩ් ආවට පස්සේ ඔයාලට මෙතන පේන විදිහ you have to pay for your loan your balance. ඒ කියන්නේ අපි ගත්ත 37 කැපිලා ගින් තියෙනවා. ඒ වුණාට ඔයාලට පල්ලෙන් පේන වෙති රුපියල් 37ක මුදලක් ඔයාගේ ෆෝන් එකට ලැබිලා තියෙනවා කියලා. එහෙනම් ඔයාලා තවත් මේ වගේ තොරතුරු දැනගන්න මගේ channel එක subscribe කරලා තියන්න. මම අවසානයේ subscribe button එකත් පෙන්නන්නම්. ඔයාලා display එක ඔයාලා පුළුවන් මේ subscribe button එක ඔබන්න. ඉතින් මේ වගේම ඔයාලා තවත් මේ වගේ තොරතුරු ලබා ගන්න මාත් එක්ක දැන් ඉන්න කියලා ආරාධනා කරනවා. මම newtech YouTube channel එකේ සඳු.